ඇයි පිල්ලම් ඔබ ගස්සන තාලේ ලොව නැහැවේ වරුකා. හායි ගුඩ් මෝර්නිං ඔයාලා හැමෝටම. මේ අද මගේ ජීවිතේ තවත් ලස්සන එක දවසක්. අද අපි යනවා දියත උයන බලන්න. දැන් නම් වෙලාව උදේ 9ට විතර ඇති. දියත උයනට ගියොත් ඔයාලට ලස්සන ලස්සන දේවල් බලා ගන්න පුළුවන්. දියත උයනෙන් ඔයාලගේ ගෙදරට අවශ්‍ය මල් පැළ ලස්සන ලස්සන මල් පැළ ගන්න පුළුවන්. ඒ වගේම තමයි මල් වලට අවශ්‍ය කරන පෝච්චි, පොහොර ඒ හැම දෙයක්ම ගන්න පුළුවන්. ඒ වගේම තමයි රසම රස අච්චාරු කන්නත් පුළුවන් දියත උයනට ගියොත්. සහස් උයන අච්චාරු කන්නත් පුළුවන්. ඔයාලට අච්චාරු ගන්න පුළුවන් 150 ඉඳලා. ආ තව දෙයක්. විසිතුරු මසුන් වර්ගත් ඉන්නවා. ෆැමිලි එකත් එක්ක ගිහින් විනෝද වෙලා එන්න පුළුවන්. ඔයාලට මල් පැළ ගන්න යනවා නම් දියත උයනට ෆ්‍රයිඩේ දවසක යන්න. සැටර්ඩේ සන්ඩේ ඒ දවස්වල තමයි මල් පැළ.